රජයේ සහ රජයේ අනුමත සියලුම පෞද්ගලික පාසල් හා අනුමත පිරිවෙන් දිනකට පැයක් බැගින් අමතර ඉගැන්වීම් කාලයක් සහිත දින 139ක් ඉගැන්වීම් කටයුතු කළ යුතු බව අධ්‍යාපන අමාත්‍යාංශය පවසනවා. කෙසේ වෙතත් සිංහල හා දෙමළ පාසල්වල පළමු දෙවන හා තුන්වන හතරවන ශ්‍රේණි සඳහා ඉගැන්වීම් කටයුතු කළ යුතු අමතර කාලය පැය භාගයකි. අධ්‍යාපන අමාත්‍යාංශයේ සඳහන් කළේ පස්වන ශ්‍රේණියේ සිට දහතුන්වන ශ්‍රේණිය දක්වා අමතර පැයක කාලයක් ඉගැන්වීම් කටයුතු කළ යුතු බවයි. ඊට අමතරව මුස්ලිම් පාසල්වල ආගමික කටයුතු සඳහා සිකුරාදා දිනේ යොදා ගැනීම හේතුවෙන් එම දිනේදීද අමතර පැයක කාලයක් යොදා ගැනීම අපහසු වන්නේ නම් පාසල් පැවැත්වෙන අනෙකුත් දිනවලදී අදාළ හිමිවන කාලය ආවරණය කළ යුතු බවත් අධ්‍යාපන අමාත්‍යාංශය නිවේදනය කරනවා. අමාත්‍යාංශයේ සඳහන් කළේ සිසුන්ට විවේක කාලය ලබා දීමේදී වැඩිවන අමතර පැයක කාලය සඳහා විනාඩි 10ක අමතර විවේකයක් ලබා දිය යුතු අතර විදුහල්පතිවරයාගේ අභිමතය පරිදි ඒ සිදු කළ යුතු බවයි. අමතර ඉගැන්වීම් කාලයේ ඇතුළත් කාලසටහනක් සකස් කර ගැනීම හා ඒ සඳහා ගුරුවරුන් යෙදවීමද විදුහල්පතිවරයාගේ අභිමතය පරිදි සිදු කළ හැකි බවත් අධ්‍යාපන අමාත්‍යාංශයේ නිකුත් කළ නිවේදනයේ සඳහන්.